මම CD සූත්‍රය යටතේ ඔයගලන්ට තව ගැටලු කීපයක් කරන්නම්. මෙන්න මේ ගැටලුව බලන්න. අද හදන මම පළවෙනි ගාන විදිහට යන්නම්කෝ. cos 3a ධන cos 5a ධන cos 7a ධන cos 15a සර්ව සමයි 4 cos 4a cos 5a cos 6a ඔනෝක පෙන්වන්නලු. හරි. එතකොට මේකේ වම් අත පැත්ත අරගෙන cos 3a ධන cos 5a ධන cos 7a ධන cos 15a ගන්නවා. සාමාන්‍යයෙන් එකතු කරලා අඩු කරලා දෙකෙන් බෙදුවාම මේ මෙතන තියෙන පද මොනවා හරි හැදෙන දෙකක් තමයි CD සූත්‍ර දාන්න ඕන. තවතන පද හතරක් තියෙනවා නම් දෙක දෙක තෝරගෙන CD සූත්‍ර දාන්න ඕන. එකතු කරලා හරි අඩු කරලා හරි දෙකෙන් බෙදුවාම මෙතන තියෙන පද හැදෙන්නත් ඕන. එතකොට අපිට මේ දෙක එකතු කරලා දෙකෙන් බෙදුවොත් 4 හැදෙනවා. අර පැත්තේ 4යි තියෙනවා. මේ දෙක අඩු කරලා දෙකෙන් බෙදුවොත් ඒත් 4 ලැබෙනවා. ඒ නිසා මේ දෙකට CD සූත්‍ර දාන්න. 2යි cos එකතු කරලා දෙකෙන් බෙදුවොත් 4යි a cos අඩු කරලා දෙකෙන් බෙදුවොත් ඍණ a ධන a වෙනවා. මේ දෙකට දැම්මොත් 2යි cos එකතු කරලා දෙකෙන් බෙදුවොත් 11යි a cos අඩු කරලා දෙකෙන් බෙදුවොත් ඍණ 4යි a ධන 4යි a වෙනවා cos හින්දා. දැන් පුතේ පිටට ගන්න 2යි cos 4යි a 2යි cos 4යි a පිටට ගත්තාම මෙතන එන්නේ cos a ධන cos 11යි a මේකට දාන්න CD සූත්‍ර 2යි cos 4යි a මේකට දාන්න 2යි cos එකතු කරලා දෙකෙන් බෙදුවොත් 6යි a cos අඩු කරලා දෙකෙන් බෙදුවොත් ඍණ 5යි a ධන 5යි a වෙනවා. cos වල ඍණ කෝණයේ cos අගේ ධන කෝණයේ cos අගේට සමානයි. දෙවරක් දෙක 4යි cos 4යි a cos 5යි a cos 6යි a හරිනේ. ඔන්න එක ගානක් හැදුවා. මම තව ගානක් හදනවා. මේක මකල ඉවත් කරන්නම්. අපි දෙවෙනි ගැටලුව බලමු. ඉක්මනට හදන්න ඕන. හරි. දෙවෙනි ගැටලුව ගත්තොත් මම ඒකේ දෙනවා මෙන්න මේ ගැටලුව. මම දෙවෙනි ගැටලුව විදිහට දෙනවා cos 3a ඍණ cos a බෙදීම sin 3a ඍණ sin a ධන cos 2a ඍණ cos 4a බෙදීම sin 4a ඍණ sin 2a සර්ව සමයි sin a බෙදීම cos 2a cos 3a මේකේ වම් අත පැත්ත ගන්න cos 3a ඍණ cos a බෙදීම sin 3a ඍණ sin a ධන cos 2a ඍණ cos 4a sin 4a ඍණ sin 2a දැන් පුතේ මෙන්න මේ දෙකට CD සූත්‍ර දාන්න cos c ඍණ cos d කියන්නේ ඍණ 2යි sin අඩු කරලා දෙකෙන් බෙදන්න a sin එකතු කරලා දෙකෙන් බෙදන්න 2යි a මේකට දැම්මොත් 2යි sin අඩු කරලා දෙකෙන් බෙදුවොත් a
කොස් එකතු කරලා දෙකෙන් බෙදුවොත් 2a. අන්න එහෙම දාන්න. මෙතනත් පුතේ මේකට සීරීස් සූත්‍ර දැම්මෝ ඍණ 2යි sin ඍණ 2යි sin අඩු කරලා දෙකෙන් බෙදුවොත් ඍණේ බලන්න අඩු කරලා දෙකෙන් බෙදුවොත් ඍණේ cos sin එකතු කරලා දෙකෙන් බෙදුවොත් 3a. මේකත් බලන්න පුතේ 2යි sin අඩු කරලා දෙකෙන් බෙදුවොත් a cos එකතු කරලා දෙකෙන් බෙදුවොත් 3a. දෙකට දෙක කැපුණා sin එකට sin එක කැපුණා ඍණ sin 2a යට cos 2a. මේ ඍණ එළියට ගන්න පුතේ sin වලින් ඍණ එළියට ගන්න පුළුවන් මෙතන ධන වෙනවා දෙකට දෙක කැපෙනවා. sin එකට sin එක කැපෙනවා. එතකොට sin 3a බෙදීම cos 3a. sin වලින් පුතේ ඍණ ලකුණ ඉවතට ගන්න පුළුවන් මේකත් එක්ක ධන වෙනවා දෙකට දෙක කැපෙනවා sin එකට sin එක කැපෙනවා sin 3a යට cos 3a. මෙතන අවසාන උත්තරය ගන්න මේ දෙකේ පොදු ගුණාකාරය ගන්න cos 2a cos 3a. මම ඉස්සෙල්ලා මේක මේ පැත්තෙන් ලියන්නම් මේක මේ පැත්තෙන් ලියන්නම් cos 3a ගෙන් බෙදුවම cos 2a එහෙනම් sin 3a cos 2a ඍණ මේක මේ පැත්තෙන් ලිව්වොත් cos 3a sin 2a. මේක බෙදුව cos 3a ඉතිරනවා ඒක මේකෙන් වැඩි කරලා මෙතෙන්ට දැම්මා. sin 3a cos 2a ඍණ cos 3a sin 2a කියන්නේ sin 3a ඍණ 2a වල ප්‍රසාරණය. බෙදීම cos 2a cos 3a. බලන්න මේක ප්‍රසාරණය කරොත් එන එක තමයි උඩට එන්නේ. හරි? sin 3a cos 2a ඍණ cos 3a sin 2a. ඔක ප්‍රසාරණය කරපු එක තමයි උඩට එන්නේ. මෙතන එනවා sin a බෙදීම cos 2a cos 3a. පුතේ මෙතන දකුණු පැත්තේ එනවා ඔන්න දෙවෙනි ගාන හරි. ඊගාවට මම ඔයගලන්ට තුන්වෙනි ගැටලුව විදියට දෙනවා මෙන්න මේ ගැටලුව sin a ඍණ sin 5a ධන sin 9a ඍණ sin 13a බෙදීම cos a ඍණ cos 5a ඍණ cos 9a
ධන cos 13a මේක සර්ව සමයි cot 4a කියලා ඔප්පු කරන්න තියෙනවා. දැන් පුතේ මේකේ වම් අත පැත්ත අරගෙන අපි දැන් මේවා ඇත්තටම ලොකු දේවල් නෙවෙයි. ඕගොල්ලන්ට මේ කල්පනා කරලා CD සූත්‍ර දාලා සුළු කරන්න විතරයි තියෙන්නේ සුදුසු විදියට. මෙන්න මේක. දැන් පුතේ මේකේ CD සූත්‍ර දානවා නම් ඔයාලට පුළුවන් මෙන්න මේ දෙකට CD සූත්‍ර දාන්න, මෙන්න මේ දෙකට CD සූත්‍ර දාන්න, මේ යටට මෙන්න මේ දෙකට CD සූත්‍ර දාන්න පුළුවන්. හැබැයි ඕගොල්ලෝ මේ දෙකට CD සූත්‍ර දානකොට මේක ඉස්සෙල්ලා මේක පස්සේ ලියා ගන්න ඕනනේ. එහෙනම් අපි ඒ වැඩෙත් කරගෙන ඉවරලා CD සූත්‍ර දාමු. එහෙම ලියා ගන්න නැතුව CD සූත්‍ර දාන්න පුළුවන් මනසින් කල්පනා කරලා. ඉතින් අර සමහර අයට බැරි වෙන නිසා මම ආයි පාරක් ලියනවා. මෙන්න මෙතන මේක ඉස්සෙල්ලා ලියනවා ඍණ cos 9a මේ දෙකට CD සූත්‍ර දැම්මොත් 2 sin අඩු කරලා 2කින් බෙදුවොත් ඍණ 2a cos එකතු කරලා 2කින් බෙදුවොත් 3a මේකට CD සූත්‍ර දැම්මොත් ඍණ 2 sin අඩු කරලා 2කින් බෙදනවා ඍණ 2a cos එකතු කරලා 2කින් බෙදනවා 11a මේ දෙකට CD සූත්‍ර දැම්මොත් ඍණ 2 sin අඩු කරලා 2කින් බෙදුවොත් ඍණ 2a sin එකතු කරලා 2කින් බෙදුවොත් 3a මේකට CD සූත්‍ර දැම්මොත් ඍණ 2 sin අඩු කරලා 2කින් බෙදුවොත් 2a sin එකතු කරලා 2කින් බෙදුවොත් 11a හරිද? ඔන්න ඔය විදිහට ගන්නවා. මෙතන sin වලින් ඍණ ලකුණක් එළියට ගන්න පුළුවන්. ඍණ 2 sin 2a cos 3a මෙතන sin වලින් ඍණක් එළියට ගන්න පුළුවන්. ඒතර ධන 2 sin 2a cos 11a බෙදීම මේකෙන් ඍණ එළියට ගන්න පුළුවන් 2 sin 2a sin 3a ඍණ 2 sin 2a sin 11a LHS සමානයි. දැන් පුතේ මෙතන උඩින් යටින් පොදු සාධක පිටට ගන්න. දැන් මෙතන උඩින් පිටට ගත හැකි 2 sin 2a 2 sin 2a පිටට ගත්තාම මෙතනින් cos 11a ඉතුරු වෙනවා. ඍණ මෙතනින් ඉතුරු වෙනවා cos 3a බෙදීම යටින් පිටට ගන්න 2 sin 2a 2 sin 2a පිටට ගත්තාම මෙතන ඉතුරු වෙනවා sin 3a ඍණ sin 11a. එතකොට මෙන්න මේ දෙක කපලා දාන්න මේකට CD සූත්‍ර දාන්න ඍණ 2 sin අඩු කරලා 2කින් බෙදන්න 4a sin එකතු කරලා 2කින් බෙදන්න 7a 2 sin අඩු කරලා 2කින් බෙදන්න ඍණ 4a cos එකතු කරලා 2කින් බෙදන්න 7a. දැන් පුතේ මෙතන මනෝමෙන් මේ සුළු කිරීම කරන්න මෙතන ඍණ ලකුණක් එළියට ගන්න මේ ඍණත් එක්ක බෙදලා දාන්න ධන දෙකට දෙක කපලා දාන්න sin 4ට sin 4a කපලා දාන්න sin 7aට cos 7a ඉතුරු වෙනවා tan 7a. ඒක ඕගොල්ලා එතකොට මේකේ උත්තරේ තියෙන එක නෙමෙයි එන්නේ නේ. උත්තරේ එනකෙන්නේ නැහනේ නේ. මෙන්න මේ tan 7a එන්නේ. බලන්න එහෙම නේද කියලා එන්නේ. ඒ printing mistake එකක් ඇද්ද? ඒ කියන්නේ ලකුණු ධන ඍණ මාරු වෙලා ඇති. ඒකයි. එහෙම නැත්නම් අපි සුළු කරා වැරදුනත් දන්නේ නැහැ. බලන්න. හරි.
මම මේක පාඩම ඔයගලන්ට සාමාන්‍ය ගානෙන් ඉවර කරනවා. මේ ගොඩක් ලොකුවට යන්නේ නැතුව මම ඊට පස්සේ වීඩියෝ සෙට් එක මුලින් ඉඳලා හරි ගස්සගෙන එනෝනේ 2023ට. ඒ 23 වීඩියෝ සෙට් එක ඔයගලන්ට ආයෙ බලන්න දාලා දෙන්නම් මුලින් ඉඳලම. හරි? මේ දැන් ඇත්තටම පාඩමේ කරන්න ඕන ගැටලු ගොඩාක් අඩු කරලා තමයි මේ කරේ. එතන ඉක්මනට ඉවර කරගන්න ඕනේ දැන් ඔයගලන්ට CD සූත්‍ර විලෝමත් කරලා. නැත්නම් ගැටලුවට වඩා ගොඩක් හදනවා. මම දැන් වීඩියෝ සෙට් එකක් අරගෙන එනවනේ දැන් 23 පන්තියට. ඒ වීඩියෝ සෙට් එක ඔයගලන්ට මම මුලින් ඉඳලා ඒක හොඳ පිළිවෙලට එනවා. ඒ ටික ඔයගලන්ට මම ආයි බලන්න දාලා දෙන්න මුලින් ඉඳලම. හරි? මෙන්න මෙතන පුතේ මේ මෙතන ඍණ ලකුණක් නැහැ නේ මම ඍණ ලකුණක් දැම්මට. එතන ඍණ වෙන්නේ නැහැ. එතකොට පුතේ මෙතන මේ ඍණ එළියට ගත්තාම මෙතන ඍණ වෙනවා. හරිද? එතන අපිට පොඩි වෙනසක් ගැටලුවේ කරන්න වෙනවා. එතන අර උත්තරේ වෙනවා. මට පුළුවන් පුතේ දැන් උඩ යටයි ඍණෙන් වැඩි කරලා දෙකෙන් බෙදන්න. උඩ යට දෙකෙන් බෙදලා ඍණෙන් වැඩි කරන්න. එතකොට LHS සමානයි නැත්නම් උඩින් පිටට ගන්න ඍණ 2යි sin 3යි a. එතකොට ඉතුරු වෙනවා මෙන්න මෙතන ඍණ 2යි sin 2යි a පිටට ගන්න. එතකොට මෙතනින් ඉතුරු වෙනවා cos 3යි a ධන මෙතනින් ඉතුරු වෙනවා cos 11යි යට 2යි sin 2යි a පිටට ගන්නෝ. 2යි sin 2යි a පිටට ගත්තාම මෙතනින් ඉතුරු වෙනවා sin 3යි a ඍණ මෙතනින් ඉතුරු වෙනවා sin 11යි a. මේකට මේක කැපිලා ගියා. ඍණ එළියේ තිනවා. මේකට CD සූත්‍ර දැම්මොත් 2යි cos එකතු කරලා දෙකෙන් බෙදුවොත් 7යි a cos අඩු කරලා දෙකෙන් බෙදුවොත් 4යි a 2යි sin අඩු කරලා දෙකෙන් බෙදුවොත් ඍණ 4යි a cos එකතු කරලා දෙකෙන් බෙදුවොත් 7යි a cos 7යිට cos 7යි දෙකට දෙක කැපුණා. ඍණක් එළියට ගන්න මේකෙන් ඍණ ඍණ ධන වෙනවා. cos 4යි a යට sin 4යි a cot 4යි a RHS
යන පුතේ CD සූත්‍ර විලෝම. CD සූත්‍ර විලෝමය. CD සූත්‍ර විලෝමය. දැන් මේ CD සූත්‍ර විලෝමය පැහැදිලි කරොත් මම මේකේ තියරි එක ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. මේකෙදි කරන්නේ ත්‍රිකෝණමිතික අනුපාතවල ගුණිතයක් එකතුවක් හෝ අන්තරයක් විදිහට ලියන එක. ඒ කියන්නේ ආපස්සට යන එක. ලියන්න මෙහෙම මෙහිදී sin හෝ cos වල ත්‍රිකෝණමිතික අනුපාතවල ගුණිතයක් sin හෝ cos වල ත්‍රිකෝණමිතික අනුපාතවල ගුණිතයක් එකම වර්ගයේ අනුපාත දෙකක ඓක්‍යයක් හෝ අන්තරයක් ලෙස දක්වනු ලැබේ. ඓක්‍යයක් හෝ අන්තරයක් ලෙස දක්වනු ලැබේ. ඓක්‍යයක් හෝ අන්තරයක් ලෙස දක්වනු ලැබේ. ඊතර පුතේ මේක ඔප්පු කරගන්නේ මේ විදිහට. හරි? ඔන්න බලන්නකෝ. sin a ධන b ප්‍රසාරණය කරනවා sin a cos b ධන cos a sin b. මේක එක. sin a ඍණ b ප්‍රසාරණය කරොත් sin a cos b ඍණ cos a sin b. මේක දෙක. 1 2 එකතු කරොත් sin a ධන b ධන sin a ඍණ b. මේ පැත්තේ ඉන්නේ මේකට මේ කැපිලා ගිහිල්ලා මේ වගේ දෙගුණයක් 2 sin a cos b. එහෙනම් විලෝමය කියන්නේ මෙන්න මෙහෙම 2 sin a cos b කියලා තියෙනවා නම් මේදී ඉන්නේ sin a ධන b ධන sin a ඍණ b. එතකොට 2 sin a cos b කියලා කොහේ හරි තැනක තියෙනවා නම් sin a ධන b ධන sin a ඍණ b කියලා තමයි එන්නේ. 2 sin a cos b නම් sin a කෝණ දෙකේ එකතුව ධන sin a කෝණ දෙකේ අන්තරය. අපි පුතේ මේකෙන් මේක අඩු කරලා එකක් ගන්නෙ නෑ. මේකෙන් මේක අඩු කරලා ගත්තොත් එක මෙතනම තියෙනවා. හේතුව තමයි දැන් මේ කෝණ දෙක අඩු කරාම ඍණ කෝණයක් ආවොත් sin වල ඍණ එළියට ගන්න පුළුවන් නේ. මේ කෝණේ ඍණ වුණොත් ඍණ එළියට ගන්න පුළුවන්. එතකොට මේකෙන් මේක අඩු කරලා එන එක එතන එනවා. හරිද? ඒක නිසා sin a ධන b sin a ඍණ b ප්‍රසාරණය කරලා එන එක අරගෙන ඒ දෙක එකතු කරලා අපිට මේ සූත්‍රය හදනවා. අඩු කරලා සූත්‍රයක් අපි හදන්නේ. මොකද හේතුව ඒක මෙතන තියෙනවා. ඇයි මෙතන ඍණාව ඍණ එළියට ගත හැකිනේ. එතන අඩු කරා වෙනවා. ඊගාවට cos a ධන b ප්‍රසාරණය කරොත් එන්නේ cos a cos b ඍණ sin a sin b. මේක 3. cos a ඍණ b ප්‍රසාරණය කරොත් cos a cos b ධන sin a sin b. මේක 4. 3යි 4යි එකතු කරනවා. එතකොට එන්නේ cos a ධන b ධන cos a ඍණ b. සරල සමයි මේ දෙක කැපිලා ගියා 2 cos a cos b. එතකොට එනවා මෙතනින් 2 cos a cos b සරල සමයි cos a ධන b ධන cos a ඍණ b. එතකොට 2 cos a cos b කියලා මෙන්න මේ වගේ සූත්‍රයක් අපට ලැබෙනවා. මේ වගේ සූත්‍රයක් අපට ලැබෙනවා. ඊගාවට එකෙන් මෙතන අඩු කරන්නම් 3න් 4 අඩු කරොත් cos a ධන b ඍණ cos a ඍණ b සරල සමයි මේකෙන් මේක අඩු කරා මේකෙන් මේක අඩු කරොත් මේක කැපිලා යනවා මේකෙන් මේක අඩු කරොත් මෙතන ඍණ මේක ඍණ වෙලා ඍණ 2 sin a ඍණ 2 sin a sin b කියලා එනවා.
එහෙනම් ඍණ 2යි sin A sin B සරල සමයි cos A ධන B ඍණ cos A ඍණ B. ඒතර ඔන්න සූත්‍ර තුනයි තියෙන්නේ පුතේ මේ විදියට සාරාංශය ගත්තොත් මේ වගේ. සාරාංශය ගත්තොත් 2යි sin A cos B කියන්නේ sin A ධන B ධන sin A ඍණ B මේක ඊගාට 2යි cos A cos B. එතකොට මෙතන එන්නේ cos A ධන B ධන cos A ඍණ B. ඊගාට ඍණ 2යි sin A sin B. මෙතනින් එන්නේ පුතේ cos A ධන B ඍණ cos A ඍණ B. මේ ටික. එතකොට මේ CD සූත්‍ර විලෝම වලදී 2යි sin cos තියෙනවා නම් ඉස්සෙල්ලා sin ලියා ගන්න ඕන. 2යි sin cos තියෙනවා නම් sin C කෝණ දෙකේ එකතුව දාන sin D කියන්නේ කෝණ දෙකේ අන්තරය. 2යි cos A cos B තියෙනවා නම් cos C දාන cos D cos C කියන්නේ කෝණ දෙකේ එකතුව cos D කියන්නේ කෝණ දෙකේ අන්තරය. ඍණ 2යි sin sin තියෙනවා නම් ඒක පිළිවෙලක් නෑනේ. දෙකම cos cos දෙකම sin sin. ඍණ 2යි sin sin තියෙනවා නම් cos C ඍණ cos D cos C කියන්නේ කෝණ දෙකේ එකතුව ඍණ cos D කියන්නේ කෝණ දෙකේ අන්තරය. ඔන්න ඔය ක්‍රමයට තමයි ගන්න තියෙන්නේ. හරිනේ? රයිට්. හදා ගන්නකෝ. ඔක මතක තියාගන්න ඕන දැන් ඔක සාරාංශ කරගෙන පාඩම් කර ගන්න ඕනේ. ඊට පස්සේ අපි ඔකෙන් ගැටලු ටික හදනවා. පළවෙනි උදාහරණය 2යි sin θ cos 3යි θ. හරිද? ඉස්සෙල්ලා ඔයගොල්ලෝ බලන් ඉන්න හදන ටික පස්සේ ඔයගොල්ලන්ට හදන්න පුළුවන් නේ. හරි? ඔන්න බලන්න 2යි sin cos කිව්වම sin C කියන්නේ පුතේ කෝණ දෙකේ එකතුව ධන sin D කියන්නේ කෝණ දෙකේ අන්තරය. ඍණ 2යි θ. ඉස්සෙල්ලා sin පස්සේ cos ඉන්න ලියාගත්තාම ඔහොම නෙන්නේ. දැන් මේ sin වලින් ඍණ එළියට ගන්න පුළුවන්. sin 4යි θ ඍණ sin 2යි θ. හරි? මේ ඍණ එළියට ගන්න පුළුවන් sin වලින්. cos වලින් බෑ sin වලින් ගත හැකියි. එතන 2යි sin cos තියෙනවා නම් sin C කියන්නේ කෝණ දෙකේ එකතුව ධන sin D කියන්නේ කෝණ දෙකේ අන්තරය අඩු කරාම ඍණ එන්නේ. නිතරම ඒකෙදි sin ඉස්සෙල්ලා පස්සේ cos ලියාගෙන ගන්න. ඊකට දෙවෙනි උදාහරණය 2යි sin 8යි θ cos 6යි θ. එතකොට sin ඉස්සෙල්ලා cos පස්සේනේ sin C කියන්නේ කෝණ දෙකේ එකතුව 14යි θ ධන sin D කියන්නේ කෝණ දෙකේ අන්තරය 2යි θ. ඒක කිසි ගැටලුවක් නැහැ. තුන්වෙනි උදාහරණය 2යි cos 5යි θ cos 3යි θ. 2යි cos cos කිව්වොත් පුතේ cos C කියන්නේ කෝණ දෙකේ එකතුව ධන cos D කියන්නේ කෝණ දෙකේ අන්තරය. ඒකත් ගැටලුවක් නැහැ. 4 ඍණ 2යි sin 5යි θ sin 3යි θ. ඍණ 2යි sin 5යි θ sin 3යි θ. ඍණ 2යි sin sin කියන්නේ පුතේ cos C ඍණ cos D නේ. cos C කියන්නේ කෝණ දෙකේ එකතුව ඍණ cos D කියන්නේ කෝණ දෙකේ අන්තරය. 5 ඍණ 2යි sin 2යි θ sin 7යි θ. ඍණ 2යි sin sin කියන්නේ පුතේ cos C ඍණ cos D cos C කියන්නේ කෝණ දෙකේ එකතුව ඍණ cos D කියන්නේ කෝණ දෙකේ අන්තරය. මේකෙන් මේක අඩු කරොත් මොකක්ද එන්නේ? ඔන්න ඍණ 5යි θ එන්නේ. cos වල ඍණ කෝණයේ cos අගය ධන කෝණයේ cos අගයට සමාන නිසා cos 5යි θ. මේකට CD සූත්‍ර දැම්මොත් මේක එනවා. මේකට විලෝම දැම්මොත් මේක එනවා. හරි? ඊට පස්සේ 6 වෙනි උදාහරණය අපි තුමු sin 3යි θ sin 7යි θ. හරි? එතකොට අර දෙකේ ඉලක්කම නැහැනේ ඍණ දෙකේ ඉලක්කම. ඍණ 2යි sin sin එන්නේ. එතකොට ඔයගොල්ලෝ කරන්නේ මෙතන භාගයක් දාලා ඍණ භාගයක් දාලා ඍණ 2යි sin 3යි θ sin 7යි θ කියලා හදා ගන්නවා. ඍණ භාගයක් දාලා. දැන් ඍණ භාගයේ වාරයක් මේක ලියනවා cos C කියන්නේ කෝණ දෙකේ එකතුව ඍණ cos D කියන්නේ පුතේ කෝණ දෙකේ අන්තරය. අඩු කරෝ ඍණ 4යි θ cos ඉඳ ධන 4යි θ වෙනවා. 7
දෙකයි sin දෙක නෑ sin දෙකයි තීටා sin තීටා sin දෙකයි තීටා cos තීටා. එතකොට දෙකේ ඉලක්කමක් නැහැනේ. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් භාගයක් දාලා දෙකෙන් වැඩි කරන්න මේ විදියට. එතකොට භාග්‍ය වාරයක් දෙකයි sin cos sin c කියන්නේ කෝණ දෙකේ එකතුව දන sin d කියන්නේ කෝණ දෙකේ අන්තරය. කෝණ දෙකේ අන්තරය. ඉතින් මෙන්න මේ විදියට අපිට සාමාන්‍යයෙන් නිකන් පොඩි ගුණිත විලෝම දාලා ගන්න පුළුවන්. හරි? ඒතර ඒ ටික ඉස්සෙල්ලා ওই උදාහරණ ටික කරගන්න. ඊට පස්සේ අපි දෙවෙනි අධ්‍යයනයේ විදියට ඔට වඩා ටිකක් අමාරු ගැටලු ටිකක් හදනවා ඊගාවට. අටවෙනි උදාහරණය බලමු. මම ඔයගලන්ට දෙන්නම් sin 3යි θ cos 2යි θ cos 5යි θ. දැන් පද තුනක ගුණිතයන්නේ. අහන් ඉන්න හොඳට. මේ පද තුනක ගුණිතයක් ආවොත් පුතේ මෙහෙම කරගන්න. දෙකකට විලෝම දාන්න. මේ දෙක එකට අරන් එක දෙකෙන් වැඩි කරලා දෙකෙන් බෙදනවා. හරිනේ? දෙකෙන් වැඩි කරලා දෙකෙන් බෙදුවා. එතකොට බලන්න භාගයයි sin 3යි θ මේක cos c ඍණ cos d. cos c කියන්නේ කෝණ දෙකේ එකතුව cos c ධන cos d ධන cos d කියන්නේ කෝණ දෙකේ අන්තරය. cos c ධන cos d. දැන් පුතේ වරහන් ඉවත් කරන්න භාගයයි මේකෙන් මේක වැඩි කරොත් sin 3යි θ cos 7යි θ ධන sin 3යි θ cos 3යි θ. දැන් ආයි දෙකෙන් බෙදලා දෙකෙන් වැඩි කරගන්න ඕන. ඊට පස්සේ අපි මොකද කරන්නේ? දැන් මේක දෙකෙන් වැඩි දෙකෙන් දෙකයි sin cos වෙනවා නම් දෙකෙන් වැඩි කරන් ගියා දෙකම දෙකෙන් බෙදුවා. එතකොට එනවා 4න් 1යි දෙකයි sin cos කියන්නේ sin c ධන sin d sin c කියන්නේ කෝණ දෙකේ එකතුව sin d කියන්නේ පුතේ කෝණ දෙකේ අන්තරය ඍණ 4යි θ. මේකත් දෙකයි sin cos sin c කියන්නේ කෝණ දෙකේ එකතුව ධන sin d කියන්නේ කෝණ දෙකේ අන්තරය. sin බිඳුව බිඳුවයි. 4න් 1යි sin 10යි θ ඍණ sin 4යි θ ධන sin 6යි θ. ඔය විදිහට ගන්න. ඊගාව ගාන මන් දෙන්නම් තවත් නිකන් පද තුනක ගුණිතයක් දෙන්නම් 9 ගැටලු විදියට sin θ sin 3යි θ sin 5යි θ. හරි මේක හදන්න බලන්න ඕගොල්ලෝ. දෙකකට අරන් විලෝම දාලා ಗುಣ කරලා ආයි විලෝම දාලා හදන්න. මේකෙදී තමන්ට කැමති පද දෙකක් ගන්න. මම මේකේ ගන්නවා මේ දෙක sin 3යි θ sin 5යි θ. ඍණ දෙකක් ඕනනේ. ඍණ දෙකෙන් වැඩි කරලා ඍණ දෙකෙන් බෙදන්න. ඍණ භාගයයි sin θ වාරයක් ඍණ දෙකයි sin cos c කියන්නේ කෝණ දෙකේ එකතුව ඍණ cos d කියන්නේ කෝණ දෙකේ
අන්තරය. ඍණ 2යි sin sin කියන්නේ cos c ඍණ cos d cos c කියන්නේ කෝණ දෙකේ එකතුව ඍණ cos d කියන්නේ කෝණ දෙකේ අන්තරය. ඍණ භාගේ වාරයක් sin θ cos 8යි θ ඍණ sin θ cos 2යි θ. ඊට පස්සේ අපි ආයි මොකද කරන්නේ දෙකෙන් වැඩි කර ගන්න ඕන. දෙකෙන් බෙදලා දෙකෙන් වැඩි කරා. ඍණ 4න් 1යි 2යි sin cos sin c කියන්නේ කෝණ දෙකේ එකතුව ධන sin d කියන්නේ කෝණ දෙකේ අන්තරය. sin c කියන්නේ කෝණ දෙකේ එකතුව ධන sin d කියන්නේ කෝණ දෙකේ අන්තරය. එතන ඍණ තියෙනවා නම් වරහන් දාන්න මෙතෙන්ට 2යි sin cos sin c කියන්නේ කෝණ දෙකේ එකතුව 3යි θ sin d කියන්නේ කෝණ දෙකේ අන්තරය ඍණ θ. දැන් එතකොට එනවා ඍණ 4න් 1යි sin 9යි θ මේ ඍණ එළියට ගන්න ඍණ sin 7යි θ ඍණ sin 3යි θ මෙන්න මේකෙන් ඍණක් එළියට ගන්න sin වලින් මේ ඍණත් එක ධන sin θ. ඔන්න ඔය විදිහට ලැබෙනවා. මේක හදලා ඉවරෙච්ච අය 10 ගැටලුව 10 ගැටලුව sin වර්ග 2යි θ cos 3යි θ මේක සුළු කරලා බලන්න. දැන් මේ ගැටලුවේ පුතේ මේ වර්ගේ නැති කරගන්න ඕනේ. cos 3යි θ ලියලා sin වර්ගේ නැති කරනවා. sin වර්ග නැති කරන්න සූත්‍රය මතක ඇතිනේ. ඊයේ සතියේ කියලා දුන්නා. මේ sin වර්ග 2යි θ sin වර්ග නැති කරන්න පුතේ cos 2යි a සමානයි 1 ඍණ 2යි sin වර්ගයේ සූත්‍රය ලියනවා. එතකොට sin වර්ගයේ යුක්ත කරොත් 1 ඍණ cos 2යි a බෙදීම 2. එතකොට sin වර්ග 2යි θ ඒ කියන්නේ 1 ඍණ cos 4යි θ බෙදීම 2. හරි. 1 ඍණ cos 4යි θ බෙදීම 2. ඇයි? a නම් 2යි a 2යි θ නම් 4යි θ. හරි. cos 2යි a කියන්නේ 1 ඍණ 2යි sin වර්ගයේ sin වර්ගයේ කියන්නේ එතකොට මේක මෙහෙට ගෙනලා මේක මෙහෙට ගෙනලා දෙකෙන් බෙදනවා. මෙතන 2යි θ නම් මෙතෙන්ට 4යි θ. හරි. එතකොට මේ භාගේ ඉවතට ගන්නෝ මේකෙන් මේක වැඩි කරා cos 3යි θ ඍණ මේක මේකෙන් වැඩි කරා cos 3යි θ cos 4යි θ. දැන් පුතේ මෙතන දෙකේ ඉලක්කමක් තිබුණොත් හරිනේ. ආයි දෙකෙන් බෙදුවා. ඔක්කොම දෙකෙන් වැඩි කරා. ආයි දෙකෙන් බෙදුවා දෙකෙන් වැඩි කරා. උතන මම ඕන වෙන පාටකින් දාන්නම්. දෙකෙන් බෙදුවා දෙකෙන් වැඩි කරා. එතකොට පුතේ 4න් 1යි 2යි cos 3යි θ ඍණ 2යි cos cos c කියන්නේ පුතේ කෝණ දෙකේ එකතුව ධන cos d කියන්නේ කෝණ දෙකේ අන්තරය. හතරෙන් 1යි 2යි cos 3යි θ ඍණ cos 7යි θ ඍණ cos θ. හරි. හරිනේ.
ඊගාට පුතේ මම දෙනවා මෙන්න මේ ගාන පොඩ්ඩක් try කරන්න බලන්න. 11 වෙනි ගාන විදියට cos 4 බලය 2යි θ sin 3යි θ. මේක try කරන්න බලන්න. බලන්න sin 3යි θ වාරයක් මේ cos 4 2යි θ දිනවනේ. මේ cos 4 2යි θ පුතේ ලියනවා cos වර්ග 2යි θ ගේ වර්ගය කියලා. cos වර්ග 2යි θ ගේ වර්ගය කියලා. හරි දැන් cos වර්ග නැති කරන. ඔන්න බලන්නකෝ ඉස්සෙල්ලා cos වර්ග නැති කරන හැටි. cos 2යි a සමානයි 2යි cos වර්ගයේ ඍණ 1 කියන සූත්‍රය ලියනවා. හරි cos 2යි a සූත්‍රේ. එතනින් ගන්නෝ cos වර්ගයේ යුක්ත කරනවා. එක දන cos 2යි a බෙදීම 2. ඉතින් cos වර්ග 2යි θ කියන්නේ මෙතන 2යි θ නම් මෙතෙන්ට 4යි θ. එක දන cos 4යි θ බෙදීම 2. මෙතෙන්ට cos වර්ග 2යි θ කියන්නේ මෙතෙන්ට 2යි θ නම් මෙතෙන්ට 4යි θ. එහෙනම් මෙතෙන්ට දානෝ sin 3යි θ වාරයක් එක දන cos 4යි θ බෙදීම 2 වර්ගය. 2 වර්ගය 4යි 4න් 1යි sin 3යි θ වාරයක්. උඩ පදේ වර්ග කරොත් පළවෙනි එකේ වර්ගය ධන මේ දෙකේ ගුණිත දෙගුණේ ධන අන්තිම එකේ වර්ගය. ඔය විදිහට 4න් 1යි sin 3යි θ වාරයක් එක ධන 2යි cos 4යි θ. මෙන්න මෙතන cos වර්ග නැති කරනවා ආයි. මේ බලන්න පුතේ. දැන් එතකොට මට cos වර්ග නැති කරත හැකි ආයි දැන් මේක ගත්තා වගේ මේකෙන් ආයි ගත හැකි. ඔන්න බලන්න. cos වර්ග 4යි θ කියන්නේ පුතේ මෙතෙන්ට 4යි θ නම් මෙතෙන්ට 8යි θ. එක දන cos 8යි θ බෙදීම 2. ඕකෙන් ගන්න පුළුවන් නේ. එහෙනම් මෙතෙන්ට දානවා එක දන cos 8යි θ බෙදීම 2. 4න් 1යි sin 3යි θ මෙතන 2 පොදු ගුණාකාරය ගත්තොත් 2 ධන 4යි cos 4යි θ ධන 1 ධන cos 8යි θ. ඔය විදිහට. මෙතන 4 2 8න් 1යි sin 3යි θ වාරයක් මෙතන එනවා 3 ධන මේ 2 1 3යිනේ 3 ධන 4යි cos 4යි θ ධන cos 8යි θ. දැන් පුතේ මේ වරහන් ඉවත් කරන්න 8න් 1යි මේකෙන් ඇතුළ වැඩි කරන්න 3යි sin 3යි θ ධන 4යි sin 3යි θ cos 4යි θ. මේක මේකෙන් වැඩි කරොත් sin 3යි θ cos 8යි θ. ඊගාට පුතේ මෙතන 2යි sin cos එන්න ඕන නම් දෙකෙන් බෙදලා දෙකෙන් වැඩි කරන්න. මෙතනත් දෙකෙන් වැඩි කරන්න මෙතනත් දෙකෙන් වැඩි කරන්න. වෙන පාටකින් මම දැම්මා. එතකොට බලන්න 16න් 1යි 6යි sin 3යි θ 4 වාරයක් මම සුළු වරහන් දාන්නම් 2යි sin cos sin c ධන sin d sin c කියන්නේ කෝණ දෙකේ එකතුව sin d කියන්නේ පුතේ කෝණ දෙකේ අන්තරය ඍණ θ. මෙන්න මෙතන 2යි sin cos sin c කියන්නේ කෝණ දෙකේ එකතුව sin d කියන්නේ කෝණ දෙකේ අන්තරය ඍණ 5යි θ. ඔය විදිහට. දැන් ඒක සුළු කරන්න ඕන ඍණ ලකුණු තියෙනවා නම් පිටට අරගෙන සුළු කරන්න ඕන. දාසයෙන් 1යි 6යි sin 3යි θ ධන 4යි sin 7යි θ මේක ඍණ එළියට ගන්න ඍණ 4යි sin θ ධන sin 11යි θ ඍණ sin 5යි θ. ඔය විදිහට එනවා.
12 ගැටලුව මෙහෙම ලියා ගන්න. cos 20 cos 40 cos 60 cos 80 සමානයි 16න් එක බව පෙන්වන්න. cos 20 cos 40 cos 60 cos 80 සමානයි 16න් එක බව පෙන්වන්න. එතකොට මේකේ cos 20 cos 40 cos 60 cos 80 ගන්න. හරිද? මේ cos 60 කියන්නේ පුතේ භාගයයිනේ. කෙලින්ම මේක භාගයයි කියලා ගන්න. හරි. ඉතුරු වෙන්නේ cos 20 වාරයක් මේ දෙක එකට අරන් මෙතෙන්ට ගන්න. cos 40 cos 80. හරි. ඒතර දෙකයි cos තමන්ට කැමති ඒවා මාරු කරලා ගන්න පුළුවන්. එක එක අයට එක එක ඒවා ගන්න පුළුවන්. හරි. එතකොට දෙකයි cos ගන්න. දැන් මේ පද මාරු කරලා මේ දෙක අරගෙන මේක වෙනම ගන්නත් පුළුවන්. මේක දෙකෙන් වැඩි කරා ආයි දෙකෙන් බෙදුවා. එතකොට පුතේ 4න් එකයි cos 20 දෙකයි cos cos c කියන්නේ කෝණ දෙකේ එකතුව 120යි. cos d කියන්නේ කෝණ දෙකේ අන්තරය 40යි. 4න් එකයි cos 20 වාරයක් cos 120 කියන්නේ ඔයගලන්ට සුළු කරලා දාත හැකි නැත්නම් මතකෙන් ගන්නත් පුළුවන්. cos 120 කියන්නේ cos 180 ඍණ 60නේ. cos 5 ඍණ π බෙදීම 3 මුල් කාලේ කියලා දීපුවා. cos π බෙදීම 3යි 5 ඍණ π බෙදීම 3 මෙතන cos ඍණ භාගයයි. මේක ඍණ භාගය cos 40. 4න් එකයි මෙතන එනවා ඍණ භාගයයි cos 20 ධන cos 20 cos 40. එතන දෙකෙන් බෙදලා ආයි දෙකෙන් වැඩි කරන්න. මේක දෙකෙන් වැඩි කරා මේක දෙකෙන් වැඩි කරා. ආයි විලෝම දාන නම් දෙකෙන් බෙදලා දෙකෙන් වැඩි කරන්න ඕන. 8න් එකයි ඍණ cos 20 ධන 2යි cos cos c කියන්නේ කෝණ දෙකේ එකතුව ධන cos d කියන්නේ කෝණ දෙකේ අන්තරය. ධන cos 20ට ඍණ cos 20 කැපුණා. 8න් එක වැඩි කිරීම cos 60 කියන්නේ භාගයයි. එතකොට එනවා 16න් එකයි 16න් එකයි ඕක ඉවර වෙච්ච අය මේ ගාන හදන්න 13 වෙනි ගාන විදියට මේක ලියාගෙන හදන්න. sin 20 sin 40 sin 80 සමානයි මූල 3 යට 8 බව පෙන්වන්න. මූල 3 යට 8 බව පෙන්වන්න. රයිට් ඒක කරන්න බලන්න. වම් අත පැත්ත ගත්තා sin 20 sin 40 sin 80. ඔන්න බලන්න sin 20 මෙතන sin 40 sin 80 දැන් පුතේ මෙතන ඍණ දෙකයි sin හදා ගන්න ඕනේ. මෙතන ඍණ දෙකෙන් වැඩි කරලා ඍණ දෙකෙන් බෙදනවා. ඍණ භාගයයි sin 20 ඍණ දෙකයි sin කියන්නේ මොකද්ද? cos c ඍණ cos d. cos c කියන්නේ පුතේ කෝණ දෙකේ එකතුව ඍණ cos d කියන්නේ කෝණ දෙකේ අන්තරය. ඍණ වුණොත් ධන වෙනවා cos වල. අර cos 120 ඔයගොල්ලෝ දන්නවනේ ඉතින් හොයන විදිය. ඒක මතකත් තියෙන්න ඕන හරියට නම්. cos 120 කියන්නේ cos 5 ඍණ π බෙදීම 3 ඍණ cos π බෙදීම 3. ඇයි 5 ඍණ π බෙදීම 3 මෙතනනේ. ඍණ භාගේ ඍණ භාගයයි sin 20 මෙතන ඍණ භාගය ඍණ cos 40. දැන් වරහන් ඉවත් කරන්න ඍණ භාගයයි ඍණ sin 20න් ඇතුළ වැඩි කරන්න ඍණ භාගයයි sin 20 ඍණ sin 20 cos 40. හරි sin 20 cos 40 මේක මේකෙන් වැඩි කරා මේක මේකෙන් වැඩි කරා. දැන් පුතේ මෙන්න මෙතන මේක දෙකෙන් වැඩි කරගත්තා නම් හරි 2යි sin cos වෙන්න එන ඇතුළ දෙකෙන් වැඩි කරනවා.
මේක දෙකෙන් වැඩි කරා, මේක දෙකෙන් වැඩි කරා, මේක දෙකෙන් බෙදුවා. හරිද? අතුල දෙකෙන් වැඩි කරන් ගියා පද දෙකම එළිය දෙකෙන් බෙදුවා. එතන පුතේ මෙතන ඍණ 4න් 1යි ඍණ sin 20 ඍණ මෙන්න මෙතන sin කෝණ දෙකේ එකතුව 60 ධන sin කෝණ දෙකේ අන්තරය ඍණ 20. ඍණ 4න් 1යි ඍණ sin 20 ඍණ sin 60 මූල 3 යට 2 මෙතන එනවා මේ ඍණ එළියට ගත්තා ඍණයි මේකත් එක්ක ධනයි. ධන sin 20. අය මෙතනින් ඍණ පිටට ගන්න මේ ඍණත් එක්ක ධන වෙනවා. ඒතර මේ sin 20ට මේ sin 20 කැපෙනවා. මේ දෙක වැඩි කරොත් මූල 3 බෙදීම 8යි. මූල 3 බෙදීම 8යි. මේක ඉවර වෙච්ච අය මේ ගාන හදන්න. 2යි sin a ඍණ c cos c ඍණ sin a ඍණ 2යි c බෙදීම 2යි sin b ඍණ c cos c ඍණ sin b ඍණ 2යි c සරල සමයි sin a බෙදීම sin b. ඔනෝක හදන්න බලන්න. LHS ගන්න 2යි sin a ඍණ c cos c ඍණ sin a ඍණ 2යි c 2යි sin b ඍණ c cos c ඍණ sin b ඍණ 2යි c 2යි sin cos sin c කියන්නේ කෝණ දෙකේ එකතුව ධන sin d කියන්නේ කෝණ දෙකේ අන්තරය. මෙන්න මෙතන sin c කියන්නේ කෝණ දෙකේ එකතුව ධන sin d කියන්නේ කෝණ දෙකේ අන්තරය. මේකට මේක කපලා දැම්මා මේකට මේක කපලා දැම්මා. sin a බෙදීම sin b RHS RHS
15 වෙනි ගාන මේකයි sin a sin 2a ධන sin 3a sin 6a ධන sin 4a sin 13a බෙදීම sin a cos 2a sin 3a cos 6a sin 4a cos 13a සර්ව සමයි tan 9a බව පෙන්වන්න ඔන්න පුතේ LHS කියලා අපි මේ ටික ගත්තා. දැන් මේකේ උඩ යට ඔක්කොම ගුණිතනේ තියෙන්නේ. විලෝම දාන්න උඩ තියෙන්නේ sin නේ තියෙන්නේ. ඒතර උඩට ඍණ දෙකක් ඕන. ඉතින් මම උඩ ඍණ දෙකෙන් වැඩි කරන්නම්කෝ. ඍණ 2යි sin a sin 2a. ධන ඍණ 2යි sin 3a sin 6a. ධන ඍණ 2යි sin 4a sin 13a. දැන් උඩ ඍණ දෙකෙන් වැඩි කරා. යට ඍණ දෙකෙන් වැඩි කරන්න ඕන. හැබැයි ඇතුළේ මෙතන sin cos තියෙන හින්දා ඍණ එළියෙන් තීද යට දෙකෙන් වැඩි කරනවා. ඔන්න උඩ ඍණ දෙකෙන් වැඩි කරා යට ඍණ දෙකෙන් වැඩි කරේ කොහොමද? ඍණ එළියෙන් තියලා දෙකෙන් වැඩි කර ඇතුළ. හරි? ඊතර බලන්න ඍණ 2යි sin cos c ඍණ cos d cos c කියන්නේ කෝණ දෙකේ එකතුව ඍණ cos d කියන්නේ කෝණ දෙකේ අන්තරේ. ඍණේ ධනේ වෙනවා cos වල. අඩු කරාම ඍණේනේ cos වල ඍණ කෝණයේ cos අගේ ධන කෝණයේ cos අගේට සමානයි. ධන මේ බලන්න. ඍණ 2යි sin ඍණ 2යි sin කියන්නේ පුතේ cos c ඍණ cos d cos c කියන්නේ කෝණ දෙකේ එකතුව ඍණ cos d කියන්නේ කෝණ දෙකේ අන්තරය. cos ඍණ 3a ධන 3a වෙනවා. බලන්න ඍණ 2යි sin ධන ඍණ 2යි sin කියන්නේ cos c ඍණ cos d cos c කියන්නේ කෝණ දෙකේ එකතුව ඍණ cos d කියන්නේ කෝණ දෙකේ අන්තරය ඍණ 9යි ධන 9යි වෙනවා. දෙකයි sin a cos 2යි sin cos කියන්නේ sin c කියන්නේ කෝණ දෙකේ එකතුව ධන sin d කියන්නේ කෝණ දෙකේ අන්තරය. අන්න එතන ඍණේ එනවා sin වල. 2යි sin cos කියන්නේ sin c කියන්නේ කෝණ දෙකේ එකතුව දාන sin d කෝණ දෙකේ අන්තරය. මෙන්න මෙතන ගන්න මේක දැන් මේක අපි බැලුවානේ. මේක sin c කියන්නේ පුතේ මේ කෝණ දෙකේ එකතුව ධන sin d කියන්නේ මේ කෝණ දෙකේ අන්තරය. මේකෙන් මේක අඩු කරෝ ඍණ 3a. මෙන්න මෙතන බලන්න sin c කියන්නේ 2යි sin cos නේ sin c කියන්නේ කෝණ දෙකේ එකතුව 17a ධන sin d කියන්නේ කෝණ දෙකේ අන්තරය ඍණ 9a. sin වල ඍණ දාන්න ඕන. උඩට එනවා cos 3aට ඍණ cos 3a කැපෙනවා. ධන cos 9aට ඍණ cos 9a කැපෙනවා. උඩ ඉතුරු පුතේ ඍණ cos a ධන cos 17a. එහා කොනේ ඉතුරුයි cos 17a. යට මේ ඍණ වාරයක් බලන්න කැපිලා යනවා. sin 3aට sin ඍණ 3a කැපෙනවා. මොකද ඍණ එළියට ගත්තාම කැපෙනවා. sin වලින් ඍණ එළියට ගන්න පුළුවන් නේ. ඒක ඉතින් එළියට කරන් මේ හුරුතල් කර කර ඉන්න ඕනේ නැහැ. කෙලිම කපලා දැම්මා. හරි? තව sin ධන 9ට sin ඍණ 9a කැපෙනවා. ඍණ එළියට ගත්තාම කැපිලා යනවනේ. ඒකත් කපලා දැම්මා. ඉතුරු වෙන පද දෙක ලිව්වා. sin ඉතුරු වෙනවා මෙතනින් sin ඍණේ ඍණ sin a කියන්නේ sin ඍණේ කියන්නේ ඍණ sin a නේ. අතනින් ඉතුරුයි sin 17a. මේ මෙතන cos 17a ඍණ cos a යට ඍණ sin 17a ඍණ sin a.
මෙතන cos 17යි ඍණ cos A. මෙතන ඍණ වාරයක් sin 17යි ඍණ sin A. දැන් මේකට සීරීස් සූත්‍ර දාන්න. ඍණ 2යි sin අඩු කරලා දෙකෙන් බෙදන්න 8යි A cos එකතු කරලා දෙකෙන් බෙදන්න 9යි A. ඍණ මෙතන එනවා 2යි sin අඩු කරලා දෙකෙන් බෙදන්න 8යි A cos එකතු කරලා දෙකෙන් බෙදන්න 9යි A. cos 9යි කැපෙනවා දෙකට දෙක කැපෙනවා ඍණට ඍණ කැපෙනවා tan 8යි A. tan 8යි A. හදන්න ඉක්මනට. මෙතන පුතේ cos ඊරණ cos d ගාම මෙතන sin මෙතන sin නේ දෙකම sin. මෙතන sin 8යිට sin 8යි කැපිලා ගිහිල්ලා මෙතන එන්නේ tan 9යි. හරිනේ දැන් හරිනේ. මේක ඉවර වෙලා 16 වෙනි ගාන විදියට ඔයගොල්ලෝ මෙන්න මේක පුළුවන් තරම් සුළු කරන්න. sin 4 බලය 2t. sin 4 බලය 2t බලය පල්ලෙහාට එනකන් සුළු කරලා බලන්න. දාසය sin 4 බලය 2t. sin වර්ග 2tගේ වර්ගේ. හරි? දැන් පුතේ sin වර්ග නැති කරනවා මෙහෙම. sin වර්ග නැති කරන්නේ cos 2a සමානයි 1 ඍණ 2යි sin වර්ගේ. sin වර්ගය කියන්නේ 1 ඍණ cos 2a බෙදීම 2. හරි? sin වර්ගය උක්ත කරනවා. දැන් බලන්න sin වර්ග 2t කියන්නේ මොකද්ද කියලා බලන්න. මෙතන 2t නම් මෙතෙන්ට 4t. 1 ඍණ cos 4t බෙදීම 2 ඒකේ වර්ගේ. හරිද බලන්න. එතකොට cos 2a කියන්නේ 1 ඍණ 2යි sin වර්ගයේ sin වර්ගය කියන්නේ 1 ඍණ cos 2යි බෙදීම 2. sin වර්ග 2t කියන්නේ 1 ඍණ cos 4t බෙදීම 2. වර්ග කරනවා. 2 වර්ගය 4යි. ඒතර 4න් 1යි. පළවෙනි එකේ වර්ග ඍණ මේ දෙකේ ගුණිත දෙගුණේ ධන අන්තිම එකේ වර්ගය. ධන අන්තිම එකේ වර්ගය. හරිද? දැන් පුතේ මේ cos වර්ග නැති කරන්න ඕන. cos 2a කියන්නේ 2යි cos වර්ගයේ ඍණ එක සූත්‍රය. අර cos 2a වල අනිත් සූත්‍රය ලියනවා. මෙතනින් cos වර්ගය උක්ත කරනවා. මෙතනින් cos වර්ගය උක්ත කරනවා. මෙතනින් cos වර්ගය කියන්නේ 1 ධන cos 2යි බෙදීම 2. ඒතර බලන්න cos වර්ග 4යි t කියන්නේ මොකද්ද? මෙතෙන්ට 4යි t නම් මෙතෙන්ට 8යි t නේ. ඒක දානවා මෙතෙන්ට. 4න් 1යි 1 ඍණ 2යි cos 4යි t. මෙතන එනවා 1 ධන cos 8යි t බෙදීම 2. 4න් 1 වාරයක් දෙක පොදු ගුණාකාරය ගත්තොත් 2 ඍණ 4යි cos 4යි t දෙකකින් වැඩි වෙනවනේ මේ දෙක. ධන 1 ධන cos 8යි t. 8න් 1 වාරයක් 2යි 1යි 3යි 3 ඍණ 4යි cos 4යි t ධන cos 8යි t. ඔන්න ඔය විදියට එනවා.
17 ගැටලුව ඔයගොල්ලෝ try කරන්න මෙන්න මේ ගැටලුව. cos A sin B ඍණ C ධන cos B sin C ඍණ A ධන cos C sin A ඍණ B සමානයි බිඳුව. බව පෙන්වන්න. හරි try කරන්න බලන්න. ඔන්න බලන්න පුතේ මම මේකේ වම් අත පැත්ත ගත්තා cos A sin B ඍණ C cos B sin C ඍණ A cos C sin A ඍණ B. මේවට CD සූත්‍ර දාන්න බෑනේ. මේකට විලෝමය දාන්න හදාගත්ත හැකි. විලෝමය දාන්න හදනකොට මම පියවරවල් ගන්න අඩු කරන්න පොඩි වැඩක් කරනවා. හරි? දෙකෙන් බෙදලා ඉස්සෙල්ලා sin cos පස්සේ cos විදිහට හදනවා. දෙකෙන් බෙදලා දෙකෙන් වැඩි කරලා ඉස්සෙල්ලා sin පස්සේ cos ලියනවා. ඉස්සෙල්ලා sin පස්සේ cos. උතර පුතේ භාග්‍යවාරයක් 2යි sin cos. sin C කියන්නේ කෝණ දෙකේ එකතුව. B ඍණ C ධන A ධන sin D කියන්නේ කෝණ දෙකේ අන්තරය B ඍණ C ඍණ A. sin C කියන්නේ කෝණ දෙකේ එකතුව sin D කියන්නේ කෝණ දෙකේ අන්තරය. 2යි sin cos. sin C කියන්නේ කෝණ දෙකේ එකතුව sin D කියන්නේ කෝණ දෙකේ අන්තරය. හරි. ඊකට 2යි sin cos. sin C කියන්නේ කෝණ දෙකේ එකතුව sin D කියන්නේ කෝණ දෙකේ අන්තරය. A ඍණ B ඍණ C. හරි. දැන් ඊට පස්සේ දැන් ළමයි අහනවා දැන් ඊට පස්සේ මුකුත් කරන්න බෑ නේද කියලා. ඊට පස්සේ මුකුත් කරන්න බැරිද? දැන් ඕක බිඳුව වෙන නම් ඔතන 6ක් තියෙනවනේ පද. 3කින් ඍණ ලකුණු පිටට ගත්තාම අනිත් පද වලට සමාන වේවි. අපි 3කින් ඍණ පිටට ගමු. භාග්‍යවාරයක් අපි මේකෙන් ඍණක් පිටට ගමුකෝ. ඍණ පිටට ගත්තොත් sin C ඍණ B ඍණ A. මේකේ ඍණ sin වලින් ඍණ පිටට ගත්තානේ මේක ධන වෙලා මේ දෙක ඍණ වෙනවා. මේකිනුත් ගමුකෝ. sin C ධන A ඍණ B. මේකිනුත් ගමුකෝ. ඍණ sin A ඍණ B ඍණ C. හරි. ඊට පස්සේ පුතේ මෙතන sin C ඍණ A ඍණ B ධන sin A ඍණ B ධන C ධන sin A ඍණ B ඍණ C. බලන්න කැපිලා යන පද තියනවද කියලා. මෙන්න මේකට කැපිලා යන පදයෙන් බලන්න මොකද්ද කියලා. C ඍණ B ඍණ A C ඍණ B ඍණ A මේ දින්නේ කැපෙනවා. ඊකට බලන්න මේකට කැපිලා යන එක. මම මේ අතර කැපුවා මේක මේ අතර. C ධන A ඍණ B. ඒක ඍණ ධන එකක් තියෙනවා. C ධන A ඍණ B මේ දින්නේ කැපිලා යනවා. ඊකට මේකට කැපිලා යන එක. මේකට කැපිලා යන පුතේ මේක. ඔක්කොම කැපිලා ගියා. ඒතකොට ඉතුරු වෙන්නේ බිඳුවයිනේ. භාගය වැඩි කිරීම බිඳුවයි. හරිනේ? එහෙනම් තේරුණානේ? එතකොට මේකේ තියෙන ගණන් හදන්න මේකේ එක වර්ගයක් බෑ. මොකද ඝන තියෙන ඒවා සහ ඊට පස්සේ 6 බලයේ තියෙන ඒවා බෑ. හේතුව මම 3i කෝණ සූත්‍ර ඔයගලන්ට කරේ නෑනේ. අතර මේ කරලා තියෙන්නේ උඩින් පල්ලෙන්. හරි? උඩින් පල්ලෙන් කරේ ඔයගලන්ට දැන් මේ ටික දැන් පහුවෙලා ආව කොරෝනා නිසා අපිට කරගන්නත් බැරි වුණා. ඉතින් ඒක නිසා මේ දැන් ඊගාවට ත්‍රිකෝණමිතිය මම පටන් ගන්න ඉන්න ඕනේ ඔයගලන්ට ඊගාව කොටස. ඒක පටන් ගන්න මේ සූත්‍ර ටික ඕනනේ. දැන් ගණන් හදන එක ඇත්තටම අඩු වුණා. 2i කෝණ සූත්‍ර වලින් ගණන් ටිකයි හැදුවේ. 3i කෝණ සූත්‍රයයි 2i වලින් ටිකකුයි තියෙනවා.
ඒතර ඒ ටික මම වීඩියෝ එකක් කරලා දාන්නම්. මේකට මම තව ගණන් ටිකක් හදලා 2a 3a කෝණ සූත්‍ර වලින් තව ගණන් ටිකක් හදලා ලබන සතිය ඉවර කරන්නම්. එතකොට හරිනේ. එතකොට ඔන්න සම්පූර්ණයෙන් ඒ ටික හරියනවා. ඊට පස්සේ මම මේකේ තියෙනවා රිවිෂන් එකට කරපු හොඳ ගණන් හදපු වීඩියෝ වගේක් ඒ ටිකක් දාන්නම්. එතකොට ඒ ටික බැලුවහම ඔයගලන්ට පුළුවන් මේ ගණන් ටික අල්ලගන්න. ඇත්තෙම පළවෙනි කණ්ඩායමට කරාට වඩා ගොඩක් අඩුවෙන් කරේ. තියරි අඩු නෙමෙයි මේ ගණන් අඩුයි. හරි. මොකද ඒ විදිහට කරගෙන ගියොත් එහෙම තව මාස 2-3ක් අදින්න වෙනවා. ඊට වඩා හොඳයි ඉක්මනට ඉවර කරලා අපි දෙවෙනි කොටසට යන්න. මේක 23 පන්තිය කරනකොට ඒ ටිකෙන් අල්ල ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට 2023 පන්තියට ඕන නම් සහභාගී වෙන්න පුළුවන් නොමිලේ. හරි? ඔයගොල්ලන්ට ඕන නම් අල්ල ගන්න එකට එන්න. දැන් මොන හරි ගිලිහිලා ගිය කොටස් තියෙනවා නම් ඒකට සහභාගී වෙලා අල්ල ගන්න. ත්‍රිකෝණමිතියනේ තියෙන්නේ. මුල ඉඳලා එන ගෲප් 3ක් තියෙනවා. ගෲප් 3ෙන් කැමති එකට එන්න. ඇවිල්ලා ටික අල්ල ගන්න. දැන් මුල ඉඳලා ආයි කරගත්තාම හරිනේ. එහෙනම් අද ඉඳන් ඔතනින් නවත්තනවා. හරිනේ?